අපගේ සෞරග්‍රහ මණ්ඩලයේ මෞතාරකාව වන සූර්යයාගෙන් පිටවන ශබ්දය පිළිබඳව මීට කලකට පෙර සිට විද්‍යාඥයින් පර්යේෂණ සිදු කරනවා. සූර්යයා තුළ අඩංගු වන ද්‍රව්‍ය චලනය වන විට ඇතිවන තරංග ශබ්ද තරංග බවට පත් කිරීමෙන් සූර්යයාගේ ශබ්දය කෙබඳු විය හැකිදැයි විද්‍යාඥයින් සොයා බැලුවා. අභ්‍යවකාශයේ පවතින රික්තකය හරහා අපේ ශ්‍රවණ පරාසයට අදාළ ශබ්ද තරංග ගමන් නොකරන නිසා උපකරණ භාවිතා කර මෙම පර්යේෂණය සිදු කර තිබුණා. එමගින් සූර්යයා තුළ සිදුවන ක්‍රියාවලිය පිළිබඳව සොයා බැලීමටයි විද්‍යාඥයින් උත්සාහ කර ඇත්තේ. එම තරංග භාවිතා කර අපගේ ශ්‍රවණ පරාසයට ගැලපෙනසේ ශබ්දය පටිගත කිරීමට විද්‍යාඥයින් සමත් වුණා. එම ශබ්ද අසන ඕනෑම කෙනෙකුට එය බිහිසුණු කෑගැසීම් වලින් නිකුත්වන බියකරු ශබ්දයකට සමාන බව ඊට සවන් දීමේදී ඔබට වැටහෙවි. එම ශබ්දය සූර්යාගේ ඇතුළත සිදුවන ක්‍රියාවලියක ප්‍රතිඵලයක් බවයි විද්‍යාඥයින් පවසන්නේ. ඒ වගේම මීට ඉහතදී තවත් විද්‍යාඥයින් කණ්ඩායමක් පෘථිවි ගෝලය අභ්‍යන්තරයෙන් නිකුත් වන ශබ්ද පිළිබඳව සොයා බැලුවා. මේ එම ශබ්ද තරංගවල පටිගත කිරීමක්. මෙය එම විද්‍යාඥයින් හඳුන්වා දී තිබුණේ අපායේ හඬ යනුවෙනුයි. කෙසේ වෙතත් පෘථිවිය මැදයේ අපායක් පවතිනවාද යන්න විද්‍යාත්මකව තහවුරු වී නොතිබුණත් මේ ශබ්දවලට දැඩි අවධානයෙන් සවන් දුන්නොත් ඒවායේ යම් බියකරු කෑගැසීම් වලින් නිකුත් වන ශබ්දවලට සමාන ශබ්දයක් ඇති බව ඔබට දැනේවි. එම ශබ්ද කුමක් නිසා ඇතිවනවාද යන්න පිළිබඳව අදටත් විද්‍යාඥයින් පර්යේෂණ සිදු කරමිනුයි පවතින්නේ.